සිංහල ගීක්ෂයකට එහෙම නැත්නම් Chanux bro YouTube channel එකට අදත් අපි ගීකයල ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද අපි ඉන්නේ පෝර්ට්ලන්ඩ් වල ගොඩක් ලස්සන ඔරිගන් සිටි එකේ. ඉතින් මම මීට කලින් USA වලට ආවා කියලා වොෂින්ටන් DC වල සහ ඇත්තටම පෝර්ට්ලන්ඩ් වල වීඩියෝස් කීපයක් අරගෙන ආවා Chanux bro YouTube channel එකේ සහ Chanux bro Instagram එකේ. ඉතින් මම ගොඩක් වීඩියෝස් සහ ෆොටෝස් අප්ලෝඩ් කරා. එතකොට ගොඩක් අයට තිබුණු ගැටලුව තමයි ඇත්තටම මම මේ ටෙක් ගැජට්ස් මොනවද පාවිච්චි කරන්නේ මේ ෆොටෝස් අප්ලෝඩ් කරන්න මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න කියලා. ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ බැලුවොත් මම මෙහි ඉඳන් දාපු වීඩියෝස් වල මේක තමයි වැඩිපුරම අහලා තියෙන්නේ. ඉතින් එතකොට මට තේරුම් ගත්ත දේ තමයි ඇත්තටම ට්‍රැවල් කරන කෙනෙක් දැනගත යුතුම අරගත යුතුම කැමරාස් මොනවද? ස්මාර්ට්ෆෝන් එකෙන් ගොඩ දාගන්න පුළුවන් වෙයිද? අපිට ගොඩක් අඩු මුදලට කැමරාස් මිලදී ගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් කොහොම වුණත් මම මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මම මේ ගමනට අරන් ආපු කැමරා ස්මාර්ට්ෆෝන් ගැන තමයි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මම හිතන්නේ මේකදී අපි ගොඩක් දේවල් කතා කරනවා. ඒ කියන්නේ මේ කැමරා එකද හොඳ, ස්මාර්ට්ෆෝන් එකද හොඳ, මේවා බජට්ද, ඒ වගේම මේ වගේ ස්ටේබලයිසර් එක කොහොමද වැඩ කරන්නේ? මොකද අපි ගොඩක් වෙලාවට ට්‍රැවල් කරනකොට ඇවිදින ෆොටෝස් ෂොට්ස් එහෙම ගන්නවා. ඉතින් එහෙම වුණොත් ඒ වගේම යන ගමන් ෆොටෝ එක කැප්චර් කරනකොට මේක බ්ලර් ගතිය තියෙනවා. ඉතින් අන්න ඒ හින්දා ස්ටේබලයිස් වෙන එක ගැන අපි කතා කරන්න ඕනේ. මේ කැමරා වල ස්මාර්ට්ෆෝන් වල මයික් එකේ ක්වොලිටි එක කොහොමද කියලා අපි අනිවාර්යෙන් හොයන්න ඕනේ. මේ හැම දෙයක් ගැනම අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ගොඩක් කෙටියෙන්. ඉතින් ඔයා සමහර විට ස්මාර්ට්ෆෝන් එකකින් කරනවා ඇති, කැමරා එකකින් කරනවා ඇති. ඔයාගේ අදහසුත් අනිවාර්යෙන් මට ඕනේ ඔයා මොනවද පාවිච්චි කරන්න කියලා දැනගන්න. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. දැන් අපි කතා කරමු මේ ගමනට මම අරගෙන ආපු කැමරා ස්මාර්ට්ෆෝන්ස් මොනවද කියලා. වීඩියෝ එක පටන් ගන්න අපි හැමෝම අතේ තියෙන දෙයකින්. ඒ කියන්නේ අපේ ස්මාර්ට්ෆෝන් එක තමයි අපිට මේ විදිහට ඇවිදිනකොට, ට්‍රැවලින් කරනකොට, ඇවිදින්න යනකොට කැමරා එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වෙනකොට තියෙන ගොඩක්ම හයි එන්ඩ් ස්මාර්ට්ෆෝන් එකකින් අපි ෆොටෝ එක කැප්චර් කරොත් ගොඩක්ම DSLR එක වගේ අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. නමුත් ඔයා ගාව තියෙන්නේ මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් එකක් නම්, එහෙම නැත්නම් ටිකක් අඩු මුදලකට මිලදී ගත්ත ස්මාර්ට්ෆෝන් එකක් නම්, අඩු කැමරා කේපබිලිටි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් නම් ඔයාට ගොඩක් හයි quality photos බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා ඔයා ස්මාර්ට්ෆෝන් එක ගන්නකොට ඔයා traveling කරන්න බලාපොරොත්තු වෙනවා නම් කැමරා එක ගැන පොඩ්ඩක් consider කරන්න. මේ වෙනකොට මම මේ ගමනට USA දී අරගෙන ආවේ මගේ Samsung Galaxy Note 9 ස්මාර්ට්ෆෝන් එක සහ අලුත්ම iPhone, එහෙම නැත්නම් Apple iPhone 10X Max කියන ස්මාර්ට්ෆෝන් එක. මේ කැමරාස් දෙක compare කරනකොට මේකෙන් අපි ෆොටෝ එකක්, වීඩියෝ එකක් capture කරාම ඒකේ තියෙන quality එක අපේ ඇහැට පේන විදිය එක එක්කෙනාගේ personal opinions අනුව වෙනස් වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට Samsung එකෙන් ඔයා මොනවා හරි කැප්චර් කරොත් ඒකේ ගොඩක් කලර් ගතිය වැඩි, saturation වැඩි. ඉතින් ඒ වගේම මේකේ sharpness වගේ දේවල් වැඩිපුර බලා ගන්න පුළුවන්. ඒ වගේම Samsung ෆෝන් එකේදී අපිට low light වලදී ගොඩක් හොඳ photos videos capture කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම අලුත්ම iPhone එකේ තමයි මම මේ වෙනකොට දැකපු කැමරා එකකින් videos quality වැඩියම record කරන්න පුළුවන් කැමරා එක තියෙන්නේ. මම කතා කළේ වීඩියෝ ගැන. මේ කැමරා ෆෝන්ස් දෙකේම අපිට 4K දක්වා video resolution record කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් iPhone එකේ අපි 4K record කරනකොට ගොඩක්ම ලස්සන sharp edges එක, ඒ වගේම ගොඩක් ලස්සන colors එක, හරියට natural color වලට ගොඩක්ම සමාන colors එක අපිට videos බලා ගන්න පුළුවන්. මම ආයෙත් කියන්නේ මේ වෙනකොට මං ගාව තියෙන ස්මාර්ට්ෆෝන් වලින් වැඩිම quality එකෙන් video record කරන්න පුළුවන් කැමරා එක තියෙන්නේ iPhone 10X Max එකට. හැබැයි මෙතනදී පොඩි issue එකක් එනවා. මොකක්ද කියනවා නම් හවස 6න් විතර පස්සේ ශ්‍රී ලංකාව වෙලාවෙන්, එහෙම නැත්නම් මෙහෙදී නම් හවස 4න් විතර පස්සේ ගොඩක් වෙලාවට අඳුරු වෙනවා, ඉර එළිය නැති වෙලා යනවා. කියන්නේ low light තත්ත්වයකටපත් වෙනවා. එහෙම වුණාම iPhone එකෙන් නම් ගොඩක් noise එක තමයි photos videos capture කරන්න සිද්ධ වෙන්නේ. නමුත් Samsung එකේදී මේ low light capability එක මේගොල්ලෝ වැඩි කරලා තිනවා. කොහොම වුණත් මේ කැමරා ෆෝන්ස් ගැන කතා කරනකොට අපිට ඒවා එක එකේ තියෙන මිල අනුව, කැමරා එකේ capability එක අනුව වෙනස් වෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ ගමනක් යනකොට ඔයාලට සිද්ධ වෙනවා හොඳම ෆෝන් එකක් ඔයා මිලදී ගන්නවා නම්, ඉතින් එහෙම වුණොත් ඔයාලට ෆෝන් එකේ තියෙන වැඩවලට වගේම කැමරා එකක් විදිහටත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම යන්නේ තවත් portable device
එකට මේකට කියන්නේ ඇක්ෂන් කැමරා එකක් කියලා. මගේ අතේ තියෙන්නේ GoPro ඇක්ෂන් කැමරා එක. ඉතින් මේ වගේ කැමරා එකක් දැක්ක ගමන් ගොඩක් අය මේකට කියනවා GoPro කැමරා එකක් කියලා. එහෙම නෙමෙයි. මේ වගේ තියෙන්නේ GoPro කියන්නේ එක ඇක්ෂන් කැමරා වර්ගයක්. ඉතින් මේකේ ගොඩක් මිල අඩුවෙන් වෙනත් බ්‍රෑන්ඩ්ස් වලින් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒවා GoPro නෙමෙයි. මේක තමයි GoPro එක. GoPro බ්‍රෑන්ඩ් එකත් එක්ක ගොඩක් අය රැවටිලා ඉන්නවා ඕනම ඇක්ෂන් කැමරා එකක් GoPro එකක් කියලා. ඉතින් මේ GoPro එකේ තියෙන විශේෂත්වය තමයි ගොඩක්ම පෝටබල්. ඒ වගේම මේකට විවිධ වර්ගයේ මවුන්ට්ස් තියෙනවා. ඉතින් ඔයාට ඕනම තැනක ඔයාගේ වාහනයක එහෙම නැත්නම් ඔයාගේ බයිසිකල් එකේ ඔයාගේ බල්ලගේ ඇඟේ එහෙම නැත්නම් ඔයාගේ ඇඟේ ඕනම තැනක උනත් මවුන්ට් කරන්න පුළුවන් විදියට මේකට ඇක්සසරිස් ගොඩක් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් අන්න ওই විදියට පෝටබල් විදියට තමයි මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ වෙනකොට අලුත්ම GoPro Hero 7 එකේ වගේ අපිට මේ බෑග් එකේ ඩිස්ප්ලේ එක පාව බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. නමුත් ඔයා ගොඩක් පහලට ඒ කියන්නේ GoPro 4 වගේ version එකකට ගියොත් ඔයාට ඩිස්ප්ලේ එකක් වෙනමම තමයි මිලදී ගන්න වෙන්නේ. මේකෙත් අපිට 4K දක්වා වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම බැටරි එක charge කර කර අපිට බැටරි කීපයක් මාරු කර කර මොනවා හරි රෙකෝඩ් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. වීඩියෝස්, ෆොටෝස්, ටයිම් ලැප්ස් වගේ දේවල් ගොඩක්ම වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක් එක්ක රෙකෝඩ් කරන්න පුළුවන් හැකියාව තමයි මේකෙදි අපිට ලැබෙන්නේ. ඒ වගේම මේ GoPro ඇක්ෂන් කැමරා එකක් ඔයා මිලදී ගත්තොත් මේක ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් එහෙම වුණොත් ඔයාගේ කැමරා එක ඔයාගේ අවට තිබුණාට Wi-Fi හරහා සහ Bluetooth හරහා ඔයාගේ ෆෝන් එක හරහා මේකෙන් රෙකෝඩ් වෙන දේවල් බලා ගන්න සහ මේකේ settings control කරන්න පුළුවන් හැකියාව අපිට ලැබෙනවා. ඉතින් මේකේ Wi-Fi අපි නිතරම on කරලා තියෙනකොට නම් ටිකක් ඉක්මනට බැටරි එක බහිනවා. කොහොම වුණත් මේක ගොඩක් හොඳ portable device එකක් විදිහට තමයි මම දකින්නේ. ෆෝන් එකටත් වඩා මේක හොඳයි. මොකද මේක අපි ආරක්ෂා කරන්න ඕනේ නැහැ. මේකට වතුර යන්නේ නැහැ, මේකට දූවිලි යන්නේ නැහැ, මේකට මඩ යන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් හොඳට අපිට ආරක්ෂා කරගන්න පුළුවන්. වතුර යට වුණත් හොඳට රෙකෝඩ් කරන්න පුළුවන් වීඩියෝස්. ඉතින් ගොඩක්ම ඇක්ෂන් කැමරා එකක් විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා මං හිතන්නේ දැන් ඔයාට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒ වගේ මේකේ තියෙන ඇක්සසරිස් පොඩ්ඩක් සර්ච් කරලා බලන්න අන්තර්ජාලයේ ඔයාලට ගොඩක් දේවල් හොයාගන්න පුළුවන් වෙයි. ඊළඟට තමයි අපි කැමරාස් ගැන පොඩ්ඩක් කතා කරන්න යන්නේ. මේ වගේ ගමනකට DSLR බල්කි කැමරා එකක් අරන් ආවොත් ඒක ටිකක් බර වැඩි. ආරක්ෂා කරන්න ඕනේ වැඩියෙන් කියලා තමයි මම හිතන්නේ. මොකද ගොඩක් වෙලාවට අපි හිතමු මං ගාව තියෙන Canon 6D එක එහෙම නැත්නම් Canon 70D එක අරගෙන ආවොත් මේ කැමරාස් වල බර වැඩි. අනිත් එක තමයි මේකේ lenses ගොඩක් ලොකුයි. ඉතින් ඒ නිසා හරිම පරිස්සමෙන් වතුර යන්නේ නැති වෙන්න, දූවිලි යන්නේ නැති වෙන්න තමයි මේක පාවිච්චි කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒ නිසා මම මේ වගේ mirrorless cameras දෙකක් තමයි මේකට අරගෙන ආවේ. මේක ගොඩක්ම portable, ඒ වගේම බරින් අඩුයි. මේකට අපිට lenses මාරු කරන්න පුළුවන්. හැබැයි අර ලොකු lenses නෙමෙයි පොඩි lenses තමයි මේකට තියෙන්නේ. අපිට අවශ්‍ය නම් මේ cameras වලට lenses මාරු කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කොහොමවත් මම මේ cameras දෙක ගැනම මීට කලින් වීඩියෝ දෙකක් කරලා තියෙනවා. මේක කෙටියෙන් කතා කරොත් මේ තියෙන්නේ මගේ Panasonic Lumix එක. මේක 4K කැමරා එකක්. ඔයා මේ වෙනකොටත් දන්නවා. මොකද මම කලින් review එක කරලා තියෙන නිසා මේක අපිට display එක මේ විදිහට බලා ගන්න පුළුවන්, zoom in zoom out කරන්න පුළුවන්, display එක අපිට අවශ්‍ය විදිහට හරව ගන්න පුළුවන්. ඒ වගේම සම්පූර්ණ full control එක අපිට මේ buttons වලින් මේ තියෙන gadgets වලින් අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ වීඩියෝ කරන්න, photos ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ කැමරා එකත් ඔයාලට පුළුවන් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක කනෙක්ට් කරගෙන remotely මේකෙන් රෙකෝඩ් වෙන දේවල් බලන්න සහ කැමරා එක control කරන්න. ඊට පස්සේ තමයි මං ගාව තියෙන පෝටබල්ම කැමරා එක Canon M10 එක. ඉතින් මේ වගේ ගමනක් යනකොට ගෙනියන්න වඩාත්ම සුදුසු කැමරා එකක් විදිහට තමයි මම මේක දකින්නේ. මේකත් mirrorless කැමරා එකක්. ඉතින් ඒ නිසා බල්කි ගතියෙන් අඩුයි. ගොඩක්ම පෝටබල් විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේකෙත් විශේෂයෙන්ම මේ ඩිස්ප්ලේ එක අපිට මේ විදිහට ඉස්සරහට හදා ගන්න පුළුවන්. ඉතින් එතකොට ඔයා vlog වගේ දේවල් කරනකොට ඔයාට ඔයාවම shoot කරගන්න ඕන නම් මොනවද shoot කරන්න කියලා මේ ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකෙත් අපිට full control එක දීලා තියෙනවා. කොහොමද මේ කැමරා එකේ settings අපිට manual හදා ගන්නවද එහෙම නැත්නම් automatically මේ settings වැඩ කරන්න දෙනවද කියලා. ඒ වගේම lenses මාරු කරන්න පුළුවන් හැකියාවක් අපිට ලැබෙනවා. මේකත් කලින් වගේ මගේ ස්මාර්ට්ෆෝන් එකත් එක්ක iPhone Android එකත් එක්ක කනෙක්ට් කරගෙන remotely control කරන්න, record කරන්න, settings වෙනස් කරන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඉතින් මං හිතන්නේ මේ කැමරාස් වර්ග 4 තමයි මම අද මේ ගමනට අරගෙන ආවේ. ඔයා කලින් මම USA ආපු ගමනේ තිබුණු වීඩියෝ ක්ලිප්ස් බැලුවා නම් මෙන්න මේවයින් ෂූට් කරපුවා තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතන්නේ ඔයාට මේව ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් ඇති. ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා මොනවද මේ පාවිච්චි කරන කැමරාස් කියලා. Instagram එකේ තියෙන හැම ෆොටෝ එකක්ම මම මගේ iPhone එකෙන් සහ Galaxy Note 9 එකෙන් තමයි කැප්චර් කරේ. ඉතින් ඒ නිසා ඔයාට ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි ඒ ෆොටෝ ක්වොලිටි එක සහ වීඩියෝ ක්වොලිටි එක ගැන. ඉතින් මොකද හිතන්නේ මේ කැමරා සෙට් එකෙන් ඔයා කැමතිම කැමරා එක මොකක්ද? අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් තවත් අරන් එනවට කැමති නම් ඒකත් අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඔයත් මේ වගේ කැමරා, ස්මාර්ට්ෆෝන්, GoPro ඇක්ෂන් කැමරා පාවිච්චි කරන කෙනෙක් වෙන්න නැති, travel කරන කෙනෙක් වෙන්න නැති. ඔයාගේ අදහස් ඔයා පාවිච්චි කරන කැමරාවත් අනිවාර්යෙන්
අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. මොකද මේ වීඩියෝ එක බලන්නේ මේ වගේ ට්‍රැවලින් වලට ආසය ඒ හැමෝටම ඔයාගේ කමෙන්ට් එක ගොඩක් වැදගත් වෙන නිසා. ඉතින් මේ වගේ වීඩියෝස් මම ගොඩක් කරනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහලා Chanux bro කියලා search කරලා මගේ වීඩියෝස් ටික ඔක්කොම බලන්න. පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරොත් විතරයි මගේ වීඩියෝස් upload කරාම ඔයාලට notification එකක් එන්නේ. මේ තියෙන social media මම like කරන්න follow කරන්න සිංහලෙම tech side education update ඔයා ගාවට ගෙන්න ගන්න. අද සිංහල geek show එකත් එක්ක තුනට ගොඩක් ස්තුතියි ගව සිංහල geek show එකේ අලුත් දේවල් ගොඩක් කරන් ඉක්මනට හම්බෙමු.